मगे नाम हर्षान मम इन गहट विट ईर माव अब्दुल सलाम मौल पूजक गंपार डिस्ट्रिक्ट निट्टंबो कहट विट पल्ली प्रधान सभापति सह मौल या माव यागे दुआगे कसाद हो रसाद लीकी प्रश्न मेरे समाज मध्य वाले पेतरला पसंद कसाद सह एक औदू हतलिए दुव कसाद बिंदल औदूनेदर बिंदल एक संबंध मट पौदल वाट की मेसेज संबंध मम दिनोत्तर ये सभावे इन मुक्षि मौलवी मत मैं दिन मेकन पट विमर्श बल मेक प्रश्न के पौदलिक दिन जमीत के मुक्षि मौलवी मत मे आट मे अब्दुल सलाम की महापूजक दिनोत्को मेक समाज को मतृका मे अन्नी मेकन होने के अतरदी मत ईर पूज की तुम मत पुते करपुदे हे मत मे पौदल के दिन मम की पौदल के मत की प्रश्न ईने के नमो माव ईर गेदरट नम सारी कॉल मत फोन मत कथा कर नंबर मत फोन मत कथा कर मगे हाला ඊට පස්සේ රතු පාට කළු පාට ග්ලාස් රතු පාට ජිප් එකේ කළු පාට ග්ලාස් තියෙන ජිප් එකේ ඇවිල්ලා ප්‍රාඩෝ එකේ ඇවිල්ලා මගේ ගෙදර ඉස්සරහම මගේ මාමලා ගෙදර ඉස්සර දොර අරකුතම මාව පැහැරගෙන ගිහින් ජිප් එක එක තුලේ දාලා මට මාව අරන් ගියන 11 මාර ඉඳන් එකහ මාර වෙනකම් මගේ ඇඳුම ලිරුවත් කරලා මට කරන්න ඕන හැම අපරාධයක් මට කරා මට මේ නමුත් ඒගොල්ලන්ගේ සල්ලි බලය තමයි ඒගොල්ලන් පෙන්වුවේ යතන නමුත් මීට කලින් උතරය සහරාන්ගේ කේස් එකේ පුතා මේ හිරෙ ගිහිලා අපේ කෙනෙක් ගියෝ ගහලා දවස් තනෝ කියලා අපේ කෙනෙක් එයා එක්ක තමයි මට ගැහුවා කියන මගේ අඳුම් සම්පූර්ණයෙන් නිරවත් කරලා මම ඒකල වීඩියෝ කර කර මට ගැහුවේ මට දරා ගන්න බෑ එච්චර මට වින්දන කළා ඊට පස්සේ මම මේ ටොයිලට් එකකින් ඒගොල්ලන්ගේ මට උතර යන්න ඕන කියලා ටොයිලට් එකකින් මම පැනලා මං එහා පැත්ත බිත්තියට පැනලා පල්ලි ඒගොල්ලෝ පල්ලියෙන් පැනලා එහෙම ගිහින් ආපකම මම කලිම සෙනිකම කෝල් කරේ එකයි කාලට විතර 119 ට මං කතා කරේ මං ඔයාලට රෙකෝඩින් එකක් මං එවන්නම් 119 වලට මං දෙනවත් කරා මාව මෙහෙම පැහැරගෙන ගියා කියලා ඊට පස්සේ ඒ ගමේ ඉන්න මිනිසුන්ට මම දෙනවත් කරා මේ මාව පැහැරගෙන ගියා කියලා මං එහෙම රෙකෝඩ් එක ආපකම ඒ ගමේ ඉන්න මිනිස්සු ඔක්කොම එකමුතු වෙලා මාව පාන්දර එකහ මාර්ථ මම රවත්ත පිටුල ස්පිටාල්ට අරන් ඇවිල්ලා මාව මෙහෙ ඇඩ්මිට් කරා නමුත් අත මගේ මේ කන පිපලා තියෙන්නේ මගේ කන පිපලා තියෙන්නේ නමුත් මට කලන්ත වගේ හරිද නමුත් ඒගොල්ලන්ට සල්ලි බලේ ඉඳන් මන්ද නමුත් ඒගොල්ලන් එළියේ ඉන්නේ නමුත් අද මම ලැඩ වෙලා ඉන්නේ මේකට ප්‍රධානී ඇවිල්ලා අබ්දුල් සලාම් ෆලාහි කියන මොළේතුමයි එයාගේ පුතා මුර්ෂිද් සලාම් කියන කෙනයි එයාගේ ඊළඟ කෙනායිලා කරාටි මාස්ටර් කවුද මේ कसाद बेंदल प्रश्न दिवेन मे अनु वाट्सअप मार्किंग फोटो यागे दमायतुंदेगा कंदर वस्तर आप कटहंड हेम ग्रूप आप कटहंड अनावश्य देखिए नमो ये मट गहला निर्वत कर मट हेम विंदने नमो मट मम असन वेलाइए नमो ये इंत मई मध्य मम्म मध्य मम्मी निर्वत करना चेला मे